ආයුබෝවන් යාළුවනේ, Travel with Laya කියන අපේ channel එකට ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. ලස්සන travel video දිගටම බලන්න Travel with Laya subscribe කරන්න. ආයුබෝවන්. ඔන්න අද Travel with Laya අපි ඇවිල්ලා ඉන්නේ තවත් කොළඹ ආශ්‍රිතව තියෙන ලස්සන පුද බිමක් බලන්න. මේ තමයි පිල්ලෑව පන්සල. ඉතින් පිල්ලෑව පන්සල ඇතුලේ අපි ගිහිල්ලා බලමු කොහොමද ඒක ඇතුලේ තියෙන තොරතුරු කියලා. බොරලැස්ගමුව නගරය ආසන්නයේ මෙම පිල්ලෑව පන්සල පිහිටා ඇති බැවින් කොළඹ සිට පැමිණෙන කෙනෙකුට 120 බස් මාර්ගයේ පැමිණ මෙම ස්ථානයට ඉතා පහසුවෙන් ළඟා වීමේ හැකියාව තියෙනවා. ජයෝ මුනින්දස්ස සුබෝධි මූලේ. ශ්‍රී මහා බෝධීන් වහන්සේගේ අංකුර ශාඛාවක් වශයෙන් මෙම ස්ථානයේ වැඩ සිටින්නා වූ බෝධීන් වහන්සේ අපට හඳුන්වා දෙන්න පුළුවන්. අහෝසි මාරස්ස පරාජයෝ හි. බොහෝ අනුවස් ඇති මෙම බෝධීන් වහන්සේ වැඳ පුදාගෙන ඔවුන්ගේ හිත්වල ඇති ප්‍රාර්ථනා බලාපොරොත්තු ඉෂ්ට සිද්ධ කරගන්න මෙම ස්ථානයේ වැඳ පුදා ගන්න පැමිණෙන බව අපට දැක බලා ගැනීමට හැකියාව ලැබුණා. ඒ වගේම විවිධ භාරහාර වීම් වලට පැමිණෙන පිරිස්, එම භාරහාරයන් ඔප්පු කරන්නට පැමිණෙන පිරිස් අපට මේ ස්ථානයේදී දැක ගන්නට පුළුවන්. බුද්ධෝ තිලෝක සරණෝ බුද්ධෝ සූරියෝ තමෝනුදෝ. ඔබෙත් ඇති ප්‍රාර්ථනා බලාපොරොත්තු ඉෂ්ට සිද්ධ කරගන්න මෙම ස්ථානය වැඳ පුදා ගන්නා ලෙස ආරාධනා කරමින් අදට අපි නතර වෙනවා. තවත් මෙවැනි වීඩියෝ එකකින් නැවත හමු වෙනතුරු ඔබට සුබ දවසක්. ලස්සන travel video දිගටම බලන්න Travel with Laya subscribe කරන්න.